කොරියාවට එන්න කලින් ලංකාවේ කරපු රැකියාව මොකද්ද? ඇයි කොරියාවට ආවේ? මම මල්ලි කොරියාවට එන්න කලින් නම් කරේ මේ රෙස්ටෝරන්ට් එක වැඩ කරා. වැඩ කරලා ඉන්න ගමන් තමයි මේ එක්සෑම් එක කරලා මෙහෙට ආවේ. ඉතින් කොරියාවට එන්න හේතුව ඉතින් ආර්ථික තත්ත්වය තමයි. ගොඩක් ඇවිල්ලා සල්ලි ටිකක් හොයාගෙන හොඳ මට්ටමකට එන්න තමයි කොරියාවට බලාපොරොත්තුවෙන් ආවේ. ඇත්තටම කොරියාවට ආපු එක ගැන ගොඩක් සතුටු වෙනවා. මොකද කොරියාව හින්දා තමයි අපිට හැමදේම ලැබුණේ. අපේ පවුලේ කට්ටියත් එතකොට තව ගම්වල ඒ හැමෝටම හොඳක් තමයි වුණේ කොරියාව ආපු එකෙන්. ඉතින් පසුතැවෙන්න නම් කිසිම දෙයක් නෑ. හොඳට වැඩ කරලා, වැඩ නම් අමාරුයි. වැඩ කරලා ටිකක් මහන්සි වෙලා වැඩ කරත් අර ලැබෙන පඩිය නිසා හැමදේම සතුටින් කරන් යනවා මල්ලි. අපි මල්ලි කෝල් ගහනවා, ඩිරෙක්ට් කෝලුත් ගහනවා. ඒ වගේම තමයි ඔය ඉන්ටර්නෙට් කෝලුත් ගොඩක් ගන්නවා. එහෙම තමයි හදිසි අවස්ථාවල තමයි ගොඩක්ම අපි ඩිරෙක්ට් කෝල් ගහන්නේ. එතකොට ද පේ එකෙන්ද ඔයා රීචාර්ජ් කරන්නේ? ද පේ එකෙන් තමයි මේ කරන්නේ. ඒක හොඳයි වැඩ. ඒක ඔයාලගේ ඇප් එකෙන් දෙන සර්විස් එක ඇත්තටම සතුටුයි. මේ ලොකු චාන්ස් එකක් ඒකෙන් අපිට තියෙනවා. හරි. බොහොමත් ස්තුතියි අයියේ. හොඳයි. Thank you මල්ලි. Thank you.